RGB sound control light system එක. ඉතින් මේක අපි අද unbox කරන්න තමයි යන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව අපි බලමු මේක unbox කරන්නේ කොහොමද කියලා. හරි, එහෙනම් අපි unbox කරමු. මුලින් මේක තියෙනවා ස්ටෑන්ඩ් එක. මේ ටික තමයි මේක තියෙන්නේ. ඉතින් මේකේ තියෙනවා මේකේ user manual එක. අර පේනවා ඇති. ඉතින් මේ තියෙන්නේ USB type C cable එක. ඒ වගේම තමයි මේක නම් මේ double tape වගේක් කොහේ හරි අලව ගන්න පුළුවන් නම් එහෙමත් පුළුවන්. නැත්නම් මේ ස්ටෑන්ඩ් එක තියලා මේ light system එක එකට තියන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ light එක තමයි. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති DC 5 port. මෙතන තමයි අපි power එක දෙන්න ඕන. ඒ වගේම මෙතන mic එක. ඊට පස්සේ අපි උඩට ගිහින් බලනකොට power එක තියෙනවා. color bright එක තියෙනවා. mode speed button එක තියෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව මේක බලමු කොහොමද light system එක වැඩ කරන්නේ කියලා. හරි, අපි වැඩි කතා නැතුව යමු. ඒ වගේම අපි මේක stand එකට set කරගෙනත් යමු නේද? ඉතින් අට පේන ඇති මෙන්න මෙහෙම set කරගත්තා. අපි යමු මේක check කරන්න. හරි. අපි මේක කනෙක්ට් කරලා බලමු දැන් කොහොමද කියලා. හරි, ඔයාලට පේනවා ඇති. ඉතින් මගේ මේ සද්දෙට මේ කටහඬ තමයි මේක RGB light system එක change වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ ගොඩක් සද්ද වැඩියෙන් කතා කරාම ඒ වගේම music එකක් දැම්මහම මේ වගේ උඩ බාර් එකට එනවා light එක. ගොඩක් සද්ද වැඩියෙන් දැම්මම ඒ වගේ ලස්සන රටාවක් ගන්න පුළුවන්. ඉතින් මේකේ බලමු අපි color එක එහෙම change කරලා. ඉතින් දැන් මේක color එක change වුණා. ඉතින් තව mode එකක් බලමු. red light එක. ඒ වගේම මේක තවත් එකක්. අන්න ඒ ටික තමයි light button එක තියෙන්නේ. ඉතින් අපි ඊට බලමු mode සහ speed button එකේ. ඉතින් මේ තියෙන්නේ mode එකක්. ඉතින් මේක ඔයාලට පේනවා ඇති දෙපැත්තෙන්ම තමයි වෙනස් වෙන්නේ. ඉතින් අපි තව එකක් බලමු. මේ ඔයාලට පේනවා ඇති මේ වගේ ඉරක් යනවා. ඒක මගේ කටහඬට තමයි වෙනස් වෙන්නේ. මම මොකද මියුසික් එකක් දාලා නැති නිසා. ඉතින් අපි තව එකක් බලමු. ඊට පස්සේ මේ මොඩ් එකත් එකක් ලස්සනයි. ඉතින් අපි තව මොඩ් එකක් බලමු තීද කියලා. හරි මේ තව මොඩ් එකක්. ඉතින් මේ වගේ මොඩ් කොහොම හරි 6ක් හෝ 8ක් විතර තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති එක එක මොඩ් තියෙනවා ලස්සන. ඉතින් Alliexpress එකෙන් මේක මේ ගානට 3-in-1 offer එකකින් ගන්න ලැබුණ එක ගොඩක් හොඳයි. ඉතින් ඔයාලට පුළුවන් මේක වගේ RGB sound control light එකක් ගෙන්නන්න 3-in-1 offer එකත් එක්ක. ඉතින් මම මේ ගෙනත් තියෙන මේ අනිත් item දෙක ඔයාලට පේනවා ඇති මේ තියෙන දෙක. ඉතින් මේක ඉතින් මම වීඩියෝ එකක් කරේ මේ ගැනමයි. ඉතින් ඔයාලට කැමති නම් පුළුවන් Alliexpress එකෙන් මේ වගේ එකක් ඕඩර් කරන්න 3-in-1 offer එකට. ඉතින් මේක මට රුපියල් 216කට තමයි මට වැටුනේ. ඉතින් මේ තුනටම ගියේ මට ඔක්කොම 650ක් වගේ. ඉතින් කැමති නම් ඔයාලට මට කමෙන්ට් එකක් දාලා තියන්න YouTube එකේ කමෙන්ට් section එකේ. කැමති නම් ඕනනම් like කරන්න, කමෙන්ට් කරන්න, share කරන්න. ඉතින් ඔයාලටත් මේ වගේ එකක් ඕඩර් කරන්න ඕන නම් මම link එක දාලා තියන්නම්. කමෙන්ට් එකක් දාලා තියන්න මේක හොඳද, ඔයාලගේ අදහස් කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක දැන් sound control එක. ඉතින් ගොඩක් ලස්සනයි. ඇත්තටම හොඳයි. මේ ගානට මේ වගේ එකක් ගන්න හම්බුනේ ගැන. ඉතින් gadget hub
YouTube channel එකේ තවත් ඉස්සරහට මේ වගේ unbox වීඩියෝ Alliexpress එකෙන් ගේන බඩු වල වීඩියෝස් unboxing ඒ වගේම creating videos ඒ වගේ ඔක්කොම ගොඩක් දේවල් මම මේ channel එකෙන් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් subscribe කරලා like කරලා comment කරලා share කරලා තියාගන්න. ඉතින් ඔයාලට ඉස්සරහට තව හොඳ වීඩියෝ ටිකක් අරන් එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් තවත් මේ වගේ unbox වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් හොඳින් ඉන්න පරිස්සමින් ඉන්න සුබ දවසක්.